ඡායා රෙස්ටෝරන්ට් යචියෝ වලින් වයිට් ඩේ ගිෆ්ට් එකක් ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ. මේක තමයි නාසි ගුරන් කපල් පැකේජ් එක. මේ විදිහට රසම රසට හදාගත්ත නාසි ගුරන් බත් එකක් දාගෙන ඒකට උඩින් බුල්සයි එකකුත් දාගන්නවා. ඊට පස්සේ දෙන්නත් එක්ක රණ්ඩු කරන්නේ නැතුව කන්න ලොකුම ලොකු චිකන් කෑලි දෙකකුත් මේ විදිහට තියලා කියුටි ටිකක් මේ විදිහට ලස්සනට තියාගෙන කජු ටිකකුත් දාගන්නවා. මේ ලොකුම ලොකු නාසි ගුරන් එකත් එක්ක ජමනාරම් බීම දෙකකුයි පැණි කජු අයිස්ක්‍රීම් දෙකකුයි ඔයගොල්ලන්ට හම්බෙනවා. ඔයා ආදරේ කරන එක්කෙනත් එක්ක බඩ පිරෙනකන් කන්න පුළුවන් මේ නාසි ගුරන් පැකේජ් එක යෙන් 3500ක් විතරයි වෙන්නේ. ඒ වුණාට වයිට් ඩේ ඔෆර් එකට මේක ඔයගොල්ලන්ට හම්බෙන්නේ 2990කට. පාට්නර් කෙනෙක් නැති අය දැන් ඉතින් දුක් වෙන්න එපා. ජපානෙදි හම්බුණ හොඳම හොඳ යාළුවට මේ වීඩියෝ එක පෙන්නුවොත් එයා ඔයාට මේක අනිවාර්යෙන් අරන් දෙයි.